ඉතින් ආයිබෝන් කියලා කියනවා එස්එල් මොරටි ෆෑන්ස් මගේ YouTube channel එකට subscribe කරන්න අනිවාර්යයෙන්ම මොකද ඕගොල්ලොන්ට ගොඩක් වැදගත් වෙන ඕගොල්ලොන්ට ගොඩක් වටින දේවල් තමයි මම මේ channel එකෙන් අරන් එන්නේ. ඉතින් මම අද අරන් ආවේ ඕගොල්ලොන්ට මම ලැබපු තවත් එක experience එකක්. ඒ කියන්නේ ඒක ඕගොල්ලොන්ට ගොඩක් වටී කියලා හිතුවා. මොකද මේ මගේ මරුටි කාර් එකේ මේ බැටරිය හිනපු ගමන් වැඩ කරන්නේ නැති වෙනවා. ඒ කියන්නේ මෝටරේ වදින්නේ නැහැ කියන්නේ. ස්ටාර්ට් වෙන්නේ නැහැ. කොහේ හරි ගියල්ලා නැවතුවට පස්සේ වාහනේ ස්ටාර්ට් කරන්න බෑ. ඔන්න තල්ලු ස්ටාර්ට් තමයි. ඉතින් මේ ප්‍රශ්නේ කියන්නේ දැන් මම බැටරිය දාලත් අවුරුද්දක් මාස දෙකක් විතර වෙන්නේ. ඉතින් බැටරිය සවුත්තු වෙන්න විදියකුත් නැහැ. ඕක තමයි ඉතින් ප්‍රශ්නේ. මේ කොහොම හරි මේ කියන්නේ මෑතකදී මේ වාහනේ තැන් තැන් වල නවතින්න පටන් ගත්තා. මේ කොහේ හරි ගිහිල්ලා වාහනේ නැවතුම් පස්සේ වාහන ස්ටාර්ට් වෙන්නේ නැහැ. යාට හිතුණොත් ස්ටාර්ට් වෙනවා, හිතුණොත් ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඊට පස්සේ කොහොම හරි ගැරේජ් දෙක තුනකට ගියාම පස්සේ කුව බැලුවාම කුව මේ මල්ලි දැන් බැටරිය සවුත් වෙගෙන ඉන්නේ. අනිවාර්යෙන්ම වර බැටරිය චේන්ජ් කරගන්න වෙයි. ඔය කරත් ඔයා බැටරි කඩේකට ගිහිල්ලා චෙක් කරලා බලලා බැටරිය චේන්ජ් කරගන්න වෙනනම් ඕකට විකල්පයක් නැහැයි කියලා. ඉතින් මම හොදාකාරවම දන්නවා බැටරිය මම දාලා දැන් අවුරුද්දක් විතර වෙන්නේ. තව අවුරුද්දක් ගැරන්ටි තියෙනවා. ඒ අවුරුද්ද එකක් බැටරිය ගැරන්ටි එකක් තියෙනවා. එහෙම වෙන්න විදියක් නැහැ. මේ මොකද කරන්නේ කියලා කල්පනා කරලා කොයිකටද ගියා බැටරි කඩේකට බලන්න. දැන් මේ ගැරේජ් දෙකකින් විතර ගියා මේ බැටරිය අනිවාර්යෙන් චේන්ජ් කරන්න බැටරිය අවුල තමයි තියෙන්නේ කියලා. ඊට පස්සේ එයා මේ මීටරේට දාලා බැටරි කඩේ කෙනා මීටරේට දාලා එයා දන්න සීල් පෙටික ඔක්කොම දාලා බල්ලේ වෙලා කිව්වා මේ බැටරිය යන සවුත් වේගෙන යන්නේ මල්ලි මේ කොයිකටද මේ බැටරි කණු දෙක කොට සුද්ධ කරලා ක්ලීන් කරලා දාමු. කොහොමත් මේ ඔයා බැටරියක් දාගන්න ආයේ හැම ගැටලුවක් වුණොත් මේ දැනට සමහරට තාවකාලිකව හරියයි කියලා. ඊට පස්සේ මේ මිනියම ඊට පස්සේ බැටරි කණු දෙක ගලවලා ඒ ටික සුද්ධ කරලා මේ වතුරත් එයා බැටරියේ වතුර තිය අඩු වෙලාද කියලා මේ නිකන් බැලුවා මේ බල්ලේ වෙලලා අයගම බැටරියේ මේ වතුර අඩු වෙලත් නැහැ, ගැටලුවකුත් නැහැ. ඔයා මෙහෙම පදින්න මේ හදිසියරි ඔක නැවතුනත් අනිවාර්යයෙන්ම බැටරියක් දාගන්න. බැටරිය දැන් හොඳටම සවුත්තු වේගෙන ඉන්නේ කියන කතාව කිව්වා. ඊට පස්සේ දැන් ඉතින් හිතට අමාරුයි, කමන්නේ නැහැ කියලා හිතාගෙන වාහනේ ස්ටාර්ට් කරනවා. ස්ටාර්ට් වෙනවා. ඊට පස්සේ ඉතින් ගෙදර ගියා. ඔහම සති දෙකක් විතර වාහනේ පැද්දා. එතකොට අවුලක් උනේ නැහැ. මොකද දැන් බැටරි කවුන්ටර් සුද්ධ කරලා දැම්මනේ, ක්ලීන් කරලා දැම්මා. ඒක මේ අවුලක් නැහැ. වාහනේ වැඩ. හරියටම මේ මාසේ එකමාරක් විතර ගියාන පස්සේ මෙන්න අර ලෙඩිය ආපහු පාරක් ආවා. මාසයක් එකමාරක් මම වාහනේ හොඳට පැද්ද අර විදියට බැටරි කවුන්ටර් සුද්ධ කරලා. ඊට පස්සේ තමයි හොඳම හරිය. ඊට පස්සේ මම ආයෙ ගැරේජ් එකට ගියා. මාර වැඩියයි මේ මේ බැටරිය නම් සවුත් වේගෙන එනවා කියලා කිව්වේ. මේ බැටරි චේන්ජ් කරන්න වෙයි නේද, මේ ආයෙත් එක සුද්ධ කරලා දැම්මම හරියන එක නැති වෙයි නේද මේ කියලා කොයිකටත් කියලා සුද්ධ කරලා මේ දැම්මා ආයි කරා. ඒත් හරියන්නේ නැහැ. මේ කියන්නේ සුද්ධ කරලා දැම්මම ස්ටාර්ට් වෙනවා, ආයෙ කොහේ හරි ගිනවත් වුණාම ස්ටාර්ට් වෙන්නේ නැහැ වාහනේ. ඊට පස්සේ මොකද කරන්නේ කොයිකටත් කියලා කවන්නේ. තව බැටරි කඩයක් තියෙනවා මේ මහරගම තැනක. ඊට පස්සේ මම එතෙන්ට ගියා. එතෙන්ට නිකමට ගියා මේ බැටරිය ප්‍රයිස් දැනගන්න. වෙන මොකට වන් බැටරියක් දැන් දාන්න ඕන නිසා මේ බැටරියකට තල්ලි මේ හදාගන්න ඕන නිසා මේ බැටරිය වල ප්‍රයිස් අහන්න ඔන්න ගියා කඩේකට. පළවෙනි පාර ගිහින් ඉස්සෙල්ලම කඩේ ගියාන් පස්සේ මේ අංකල් කෙනෙක් ආවා. ඇවිල්ලා මොකද මල්ලි කියලා ඇහුවා. ඊට පස්සේ මම කොහේ මේ කියලා මම ප්‍රශ්න ඔක්කොම සවිස්තරව කිව්වා මිනිහට මේ එයාට දැනගන්න. ඊට පස්සේ මිනිහා බැලුවා බැටරිය. බැටරිය බලලා යා මීට චෙක් කරලා බැලුවා. ඊට පස්සේ බැටරිය මිනියනම් කරේ සම්පූර්ණ බැටරිය මුලින්ම ගැලෙව්වා. මේ මුලින්ම ගලවලි වෙලා බැටරිය හොඳට වතුර වලින් හේදුවා. හොදල ඉවර වෙලා තමයි මේ බැටරි කවුන්ටර් එක හොඳට සුද්ධ කරලා බැටරි ඇතුලේ මේ බැටරි ඇසිඩ් මේ අඩුද කියලා මිනිහා චෙක් කරලා බැලුවා. ඒ කියන්නේ බැටරි වතුර ටික බීකරයක් එයා ගහලා ඒක ඇතුලට දාලා ඉවර වෙලා සරින් සරේ මේ එකින් එක අරගෙන වතුර අඩුපාඩු තියෙන ටික බල්ල වෙලා එයා අඩුපාඩු ටිකත් හැදුවා. අදගම මිනිහා වගේ නෙවෙයි මේ මල්ලි මේ ඔයා බැටරි දාලා කොච්චර මං කෝ අවුරුද්දක් එකමාරක් විතර මේ අවුරුද්දක් එකමාරකට කිට්ටුයි කියලා. ඊට පස්සේ මේ මිනිහා කෝ මේ බැටරිය ගැන කවුරුවත් වැඩි සැලකිලිමත් වෙන්නේ නැහැ. ඕගොල්ලෝ මාස 3න් 3ට 4න් 4ටවත් අඩුම තරමේ මේ බැටරිය පොඩ්ඩක් චෙක් කරගෙන බැටරි කඩේකට දාලා මේ බැටරි වතුරේම අඩු වෙනවා නම් ඒ ටික බල්ල දාගන්න මේ ඒක අනිවාර්යයෙන්ම කරගන්න නැත්නම් බැටරි ඉක්මනට සවුත් වෙන්නේ ඒකයි කියන්නේ. ඉතින් මං හව ඊට පස්සේ මේ දැන් මගේ බැටරි සවුත්ද කියලා. නෑ නෑ මල්ලි කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාලම මාස 6ක් ගැරන්ට් කරලා බැටරිය දෙනවා. මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් එන්නකෝ. එතකොට බැටරියක් දාමු. දැන් ඔයාලු තින් සල්ලි විදංගල බැටරියක් දාන්න යන්න එපා කියලා මන්නේ මිනිහා මේ කතාව මට කිව්වා. දැන් මට ෆුල් සැටිස්. දැන් මොකද මිනිහා එන වගකීමෙන් ඒක කියන්නේ. දැන් මටත් එන හිතර ටිකක් පොඩි නිදහසක් සහනයක් ආවා. ඊට පස්සේ කොහොම හරි බැටරි ඔක්කොම සුද්ධ පාවිච්චි කරලා ඔක්කොම කරලා බැටරිය තියලා හයි කරා. හයි කරලා එයා ඔය හෙඩ් ලයිට් දාන්න කියලා ඊට පස්සේ වාහනේ හෝන් එක ගහන්න කියලා වාහනේ ස්ටාර්ට් කරන්න කියලා AC එක දාන්න කියලා එයා සෑහෙන වැඩ ටිකක් කරා. විනාඩි 45ක් විතර මිනිහා මේකට ගත්තා. අරන් ඉවර වෙලා මේ
මිනිහ ඊට පස්සේ මේ පොඩි මේ මේ පොඩි එක රබර් කෑල්ලක් වගේ අර රෝෂර් කියන්නේ රබර් රෝෂර් එකක් ඔය එකක් ගහලා ඉවරලා බැටරි එක කණුවකට තියලා එකක් ග්‍රේඩ් එකට තියලා ඉවරලා මිනිහා ඒක මේ තමයි තද කරේ තද කරලා කිව්වා මේ මම මේ පොඩි ගැජට් එකක් මෙතන මේ දැම්මේ මේ ගැන වැඩි හිතන්න එපා මේ බැරි වෙලා හරි මාසයක් දෙකක් දුවනකොට බැටරිය බැස්සොත් ඒ කියන්නේ බැටරිය ওই විදිහට වැඩ කරන්න වැඩ කරන්න නැතුව ගියොත් ඔයා මෙන්න මේක උට්ට වතුර චුට්ටක් දාන්නකෝ වතුර ටිකක් දාන්නකෝ බැටරිය අප්ග්‍රේඩ් එහෙම වුණොත් වැඩේ ආයි දුවනවා කිසි අවුලක් නැහැ ඊට පස්සේ ඔයා එන්න තල්ලු කරන්න ඕනේ නැහැ කිව්වා ඊට පස්සේ මට මාර සැටිස් වැඩේ දැන් මොකද මේ මම දන්නේ දෙන්නේ මිනිහා මට මේ කියා දුන්නේ ඊට පස්සේ කොහොම හරි මේ මම ඊට පස්සේ මිනිහට බොහොම ස්තුතිවන්ත වෙලා මම හැමෝම මේ මිනිහෙන් ගාන කී කියලා අනේ මේ ඔයාලට කියන්නේ එයා රුපියල් 100යි එයාගේ ගාන ඒ කියන්නේ ඇත්තට ටිකක් කළා රුපියල් 100ක් දෙන්න මහත්තයා කියලා කිව්වා මට ඉතින් මාර සතුරුයි මොකද මම හිතුවේ රුපියල් 7800ක් විතර ගයි කියලා මේ අනිත් සතුරුයි කියලා කිව්වේ ගාන අඩුින් ඉඳ නෙමෙයි මිනිහා ඇත්තට දෙයක් කළාත් මේ රුපියල් 100ක් ගත්ත එක ගැන ඉතින් හරි දුකයි මං ඊට පස්සේ වැඩිපුර සල්ලි දීලා ඉතින් අර ඊට වැඩි දෙයක් මම ඉගෙන ගත්තා නිතින් ඉතින් ඒක තමයි මම ඕගොල්ලොත් එක්ක එක්ස්පීරියන්ස් මේ මගේ එක්ස්පීරියන්ස් එක මම ඕගොල්ලන්ට කිව්වේ ඉතින් ඊට පස්සේ තමයි මම හොඳම වැඩේ කරන්නේ මම මේ වීඩියෝ එක කරන්නේ හරියටම දැන් මේ සිද්ධවීම වෙලා හරියටම මාස 6කට වැඩි ආසහායකට වැඩි තාම වාහනේ නැවතුන්නේ නැහැ මම ඕගොල්ලන්ට මේ ඉමේජ් එකකින් දාලා තිනවා මේ අර යා දාපු අර පොඩි ගැජට් එක වගේ එක මේ දැන් මාස 7ක් විතර වුණා දැන් මම මේ සිද්ධිය වෙලා දැන් මේ මම අද මේ වීඩියෝ එක කරන්න හිතුවේ දැන් මම අද උදේ වාහනේ ස්ටාර්ට් කරන බලනකොට වාහනේ මෝටරේ වැදුන්නේ නැහැ දැන් මාස 7ක් විතර එනවා ওই සිද්ධිය වෙලා 6ට වැඩි වෙනවා වගේ මම ඊට පස්සේ මොකවන්නේ මේ අර එයා මට කිව්ව මතකයි අර මේ අර බැටරි අග්‍රේකට වතුර ටිකක් දාලා වෙලා ස්ටාර්ට් කරන්න කියලා. වතුර ටිකක් දාලා විනාඩි 5කට විතර පස්සේ ගැහුවා විතරයි වන් ෂොට් ස්ටාර්ට් වුණා. ඉතින් මේ ඒ මිනිස්සයාටත් මේ වෙලාවේ ස්තුතිවන්ත වෙන්න ඕනි. ඒ කියපු දෙයට දැන් බලන්න ඕනි මේක දිගටම ඒ විදිහට වෙයිද දන්නේ. එහෙම වුණොත් අනිවාර්යෙන් බැටරි මාරු කරන්න වෙයි කියලා තමයි යානම් කිව්වේ. නමුත් උනේ නැතොත් ඉතින් ඒක මගේ chance එක තව අවුරුද්දක් මේ විතර දුවන්නත් පුළුවන්. ගැටලුවකුත් නැහැ. දැන් මේ කොරෝනාස්සේ මේ බැටරි චේන්ජ් කරගන්න වොරන්ටි මාරු කරන්නත් බැහැ ඒක නිසා මේ ඉතින් කොහොම හරි ඔය කතාව තමයි මම ඕගොල්ලන්ට කියන්න ඕනේ වනේ ඉතින් ඕගොල්ලෝ දෙයක් ඒකෙන් ඉගෙන ගත්තා නම් ඕගොල්ලෝ දෙයක් දැනගත්තා නම් අනේ channel එක subscribe කරන්න comment එකක් දෙන්න මම හොස්තර ගෙනින්නේ මේකේ විද්‍යාත්මක පැත්ත මම මොකුත් දන්නේ නැහැ මේ මොකද්ද මේ වුණේ මොනවද මේක වෙන්නේ මේක හොඳද නරකද දන්නෙත් නෑ සමහරට එයා එහෙම කිව්වට ඒ දේවල් හොඳද නැද්ද දන්නෙත් නැහැ මොනවා හරි දෙයක් තියෙනවා අනිවාර්යෙන් ඕගොල්ලෝ ඒක comment කරන්න ඕම නෙමෙයි බම් මෙන්න මෙහෙමයි මේක මේ විදිහට වෙන්නේ බෝ වැඩේ කරන්න එපා කියලා හරි මට comment එකක් දෙන්න අනිත් අයත් බලන්න ඉතින් එහෙනම් ජය වේවා කියලා කියනවා මම අලුතින් වීඩියෝ එකක් අනිවාර්යෙන් අරන් එන්න පුළුවන් තරම් ඉක්මනට මගේ මොනවාරි අලුතින් ලැබිච්ච අත්දැකීම ඉතින් ජය වේවා කියනවා හැමෝටම සුබ දවසක්